Hi guys. අද තමයි අපි ඩුබායි වල ඉන්න තුන්වෙනි දවසේ. ඉතින් බ්‍රෙක්ෆාස්ට් වලින් පස්සේ අපි උදෙන්ම යනවා ඩේ ටු ඩේ සුපර් මාකට් එකට. ඉතින් අද අපි යන්නේ දේරවල ලාභෙට shopping කරන්න පුළුවන් තැනකට. යූනියන් මෙට්‍රෝ ස්ටේෂන් එක ළඟ තමයි මේ ඩේ ටු ඩේ එක තියෙන්නේ. මේ තියෙන්නේ යූනියන් නයිට් මාකට් එක. හවසට තමයි මේක ඕපන් කරන්නේ. ඩේ ටු ඩේ එක ළඟම තියෙනවා gift land කියලා හයිපර් මාකට් එක. ඒක පැය 24ම ඕපන් කරලායි තියෙන්නේ. ඉතින් මේ gift land එකේ ගොඩක් items දිරාම් 1ත් 20ත් අතර මිලකට ගන්න පුළුවන්. ඔන්න අපි දැන් ඩේ ටු ඩේ එකට ආවා. මේ ඩේ ටු ඩේ එකේ ලොකු අයිටම් කලෙක්ෂන් එකක් තියෙනවා. දිරාම් එකේ ඉඳන් විවිධ මිල ගණන් වලට මේකේ භාණ්ඩ තියෙනවා. ඒ වගේම සමහර ඒවාට ඩිස්කවුන්ට්ස් උත් ලැබෙනවා. ඇඳුම් පැළඳුම් සපත්තු තමයි උඩ තට්ටුවේ තියෙන්නේ. ඩේ ටු ඩේ එකේ ලාභෙට ඇඳුම් පැළඳුම් වගේම සපත්තුත් තියෙනවා. මේ ක්‍රිස්මස් සීසන් එක නිසා අපි ක්‍රිස්මස් ඩෙකරේෂන් ටිකකුත් ගත්තා. බිස්නස් කරන අයට වගේම ඩුබායි ඉඳන් ලංකාවට පාර්සල් යවන අයටත් අඩු ගාණට හොඳ අයිටම්ස් මෙතනින් ගන්න පුළුවන්. අද අපිට හවස තියෙන්නේ ඩෙසර්ට් සෆාරි ටුවර් එක. ඉතින් ඒ ගැන විස්තරත් එක්ක ඊළඟ ට්‍රැවල් ලොග් එකකින් හම්බෙමු.